සුබ දවසක් ඔයාලට අදත් ආවලුත් වීඩියෝ එකකින් අද LED බල්බ් ප්‍රිපෙයාර් වීඩියෝ එකක්. මුලින්ම මම මේ වැඩ කරන බල්බ් එක හෝල්ඩර් එකට දාලා පෙන්නන්න. මේක වැඩ කරන හෝල්ඩර් එකක් කරන්ට් එක එනවා. හරි අපි මේකට දාගමු. දැන් අපිට රිපෙයාර් කරන බල්බ් එක. මේක පත්තු වෙන්නේ නැහැ. ඔයාලට වෙන්නේ. හරි අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. මුලින්ම මේ කප් එක ගලව ගන්න ඕනේ මේකේ. කප් එක ගලව ගත්තට පස්සේ ඔයාලට පේනවා මේකේ බල්බ් ගොඩක් තියෙනවා. ගොඩක් දුරට මේ වගේ LED බල්බ් වල මේ එක බල්බ් එකක් පිච්චුනාට පස්සේ මේ බල්බ් වේලීම පත්තු වෙන්නේ නැහැ. ඒක නිසා ඉතින් අපි හදාගත්ත ටෙස්ටර් එක ඔයාලට මතකයි තියෙන්නේ ටෙස්ටර් එකෙන් මේ බල්බ් ටික චෙක් කරගමු. මේ තියෙන ටෙස්ටර් එක මේක හදන හැටි වීඩියෝ එක බැලුවේ නැති අය ඉන්නවනම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහින් ඒ වීඩියෝ එක බලලා එන්න. හරි අපි මේකෙන් චෙක් කරගමු මොන බල්බ් එකද මේක පත්තු වෙන්නේ නැත්තේ කියලා. බල්බ් ටික ඔක්කොම පත්තු වෙනවා නම් අපිට මේක ඇතුළට යන්න වෙනවා ඩ්‍රයිවර් සර්කිට් එක හොදද බලන්න. අපි බලමු දැන් චෙක් කරලා මේකේ බල්බ් ටික පිච්චිලාද පත්තු වෙනවද කියලා. මේ විදිහට තියාගන්න බල්බ් එක පෙරලෙන්නේ නැති වෙන්න. මම ඉතින් ඔයාලට කලිනුත් කිව්වනේ මේ ටෙස්ටර් එකට ධනක් ඍණක් නැහැ. චෙක් කරගෙන යන්න තමයි තියෙන්නේ. කොහොම මේක වැඩ කරන්නේ නැහැ නේ ඔය. හප්පට සිරි වයර් එක ගහලා නැහැ කියනවා. මේ විදිහට ටට්ටක් ගාලා මම මේ ටික ස්පීඩ් යවනවා ඔයාලට. නැත්නම් වීඩියෝ එක එපා වෙනවා ඔයාලට. ඔයාලට පේනවා ඉතින් මෙතන බල්බ් එකක් පත්තු වෙන්නේ නැහැ. මෙන්න මේ බල්බ් එක පත්තු වෙන්නේ නැහැ. හරිද? අනිත් බල්බ් පත්තු වෙනවා. දැන් මේ බල්බ් එක පත්තු වෙනවා මේක පත්තු වෙන්නේ නැහැ. මේක තමයි අපේ ලෙඩේ. මේ බල්බ් එක අපි කොහොමද බලමු හදන්නේ. අනිත් බල්බ් ඔක්කොම පත්තු වෙනවා මේ LED එක විතරක් පත්තු වෙන්නේ නැහැ. මේක මුලින්ම මාක් එකක් දා ගන්න ඕන ඔයාලා නැත්තම් වෙන බල්බ් කඩාවි. ලෙඩේ මේකේ කියලා හිතලා. මම මාක් දාන්න ගියේ නෑ මම මේ විදිහට කඩා ගන්නවා මේ බල්බ් එක. බල්බ් එක කඩලා අයින් කරලා අපිට තියෙන්නේ මේකට අලුත් SMD LED එකක් පාස ගන්න. මේක ගොඩක් අය කරන වැඩක් මේ EN dot එකක් තියලා එකතු කරන එක. එහෙම කරලාම පත්තු වෙනවා හැබැයි පොඩි කාලයක් තමයි වැඩ කරන්නේ. ලොකු කාලයක් එහෙම වැඩ කරන්න බෑ. මෙතන EN ටික අයින් කරගෙන අපි මේකට අලුත් LED එකක් පාස ගමු. ඒකට ඔයාලට බවුත් එක මේ විදිහට යකඩයක් උඩින් තියාගෙන පරණ LED ප්ලේට් එකකින් ගලව ගන්න පුළුවන් ලස්සනට බල්බ් එක කැඩෙන්නේ විදිහෙන් නැතුව මේ විදිහේ මේ තියෙන මං ගලවපුවා මේ විදිහට රත් වෙන පැත්තෙන් තියලා හැබැයි අතින් අල්ලන්න එපා මේක මං ඇල්ලුවට අත පිච්චෙනවා ටිකක් වෙලා තියලා තියුණාම අපිට මේ විදිහට මේ බල්බ් එකක් ගලවලා ගන්න පුළුවන්. අනේ ළමයි පින්නිකම් බලන් ඉන්නකෝ ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා වීඩියෝ එක ෂෙයා කරලා සපෝට් එකක් දෙන්නකෝ. ඔයාලට පේන ඉතින් මේ විදිහ නිකම්ම ගැලවෙනවා. මේ LED බල්බ් අපි අරකට පාස් ගන්න එක තමයි තියෙන්නේ හරියට පැත්ත බලලා. ඒකත් මම කියලා දෙන්නම් ඉන්න වීඩියෝ එකත් එක්ක. හරි ඉතින් දැන් අපි හදා ගන්න බල්බ් එකට මේ LED එකක් පාස ගන්න එක තමයි තියෙන්නේ. මම දෙකම ගැලෙව්වා ඔයාලට පෙන්නන්න. ඔයාලට මේව කඩේ ගන්නත් තියෙනවා මේ විදිහට ගැලෙන්නේ නැතත්. මුලින්ම මේ අපි ගලවගත්ත තැන බල්බ් එක තිබ්බ තැනට එක පැත්තකට ඊයන් ටිකක් තියාගෙන පාස ගන්න ඕනේ. අනිත් පැත්තට තියන්න එපා. එක පැත්තකට විතරක් තියාගන්නකො. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ LED එකේ පොඩි ඩොට් එකක් තියෙන එක පැත්තක. ඒක
අනිත් බල්බ් වලත් මේ ඩොට් එක තියෙන පැත්තට එන විදියට තියලා බෞද්ධයෙන් අර ඊයන් ටික රත් වෙනවත් එක්කම මේ බල්බ් එක එහාට තල්ලු කරන්න. මම වීඩියෝ එක කරන විදියටම බලාගෙන ඉන්න. මේ විදියට ඊයන් ටික උණු වෙනවනේ අපි බෞද්ධ එක තිරුවාම. ඒ උණු වුණවත් එක්කම අපිට තියෙන බල්බ් එක පොඩ්ඩක් ඉස්සරහට තල්ලු කරන්න. එතකොට මේ පැත්ත හොදට සෙට් වෙනවා. ඊට පස්සේ අපිට අනිත් පැත්තට ඊයන් තියලා පාස ගන්න පුළුවන්. ඔයා දැක්කනේ අන්න මේ විදියට තමයි කරන්නේ. අනිත් පැත්තට අපි ඊයන් පොඩ්ඩක් තියා ගන්න ඕනේ. ගොඩක් වෙලා මේ LED බල්බ් එක තියන් ඉන්න එපා. එහෙමනම් මේ බල්බ් එක උණු වෙන්න වගේ පුළුවන් බෞද්ධ එකේ රස්නෙට පොඩි වෙලාවකදී කරගන්න ඕනේ. අනිත් පැත්තට මේ විදිහට ඊයන් පොඩ්ඩක් තියාගත්තට පස්සේ අපේ වැඩේ සාර්ථකයි. ඊයන් ඩිංග පොඩ්ඩක් තියාගන්න මේ හොද්දට. එතකොට බල්බ් එක ගැලවෙන්නේ නැතුව අපිට පාත ගන්න පුළුවන්. හරි ඉතින් අපි මේ විදිහට පාස ගත්ත LED බල්බ් එක. ඔයාලට පේනවා ඉතින් අනිත් ඒවා වගේම තියෙනවා. මේ විදිහට හදාගත්තම ඉතින් ඔරිජිනල් හැදුවා වගේ තමයි. අපි දැන් මේක හෝල්ඩරේට දාලා බලමු වැඩ කරනවද කියලා. සාමාන්‍යයෙන් එකතු කරලා හදනවට වඩා ඊයන් ඩොට් එකක් තියලා මෙහෙම හදුවට පස්සේ කාලයක් තියාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් LED බල්බ් එක පත්තු වෙනවා. පොඩි හරි දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරලා ඒ වගේම යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරලා එකතු වෙන්න. සුබ දවසක් ඔයාලට.